ආයිබෝවන් සයිබරේ YouTube channel එකෙන් අද අරන් එන මේ වීඩියෝ එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අපි Sony phone එකක් ගත්තාම ඒකේ back side එකේ මෙන්න මේ වගේ icon එකක් බලා ගන්න පුළුවන්. ඉතින් Sony phone පාවිච්චි කරන ගොඩක් අය දන්නේ මේ icon එකෙන් මොකක්ද කියන්නේ. මේ icon එකෙන් වෙන්නේ මොකක්ද? මේ icon එක තියෙන හින්දා phone එකේ තියෙන්නේ මොකක්ද කියලා ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් ඔයා ගාවත් Sony phone එකක් තියෙනවා නම් phone එක පිටිපස්ස හරවලා බලන්න අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ icon එකක් ඇති. ඉතින් මේකට කියන්නේ NFC කියලා. ඒ කියන්නේ Near Field Communication කියන එක. මේ icon එක ඔයාගේ phone එකේ කොහේ හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ phone එකෙත් NFC තියෙනවා. ඉතින් මේකෙන් ඇත්තටම මොකද්ද වෙන්නේ? මේක තියෙන එක හොඳයිද? මේකෙන් අපි ප්‍රයෝජනයක් ගන්නෙ කොහොමද? මේ දේවල් ගැන තමයි අද මම කතා කරන්නේ. කොහොමුණත් සමහරු හිතාගෙන ඉන්න විදිය වැරදි. මේ ගැන හිතාගෙන ඉන්න විදිය වැරදි. ඉතින් දන්නේ නැති යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරනවා වගේම මේ වීඩියෝ එක අන්තිම වෙනකම්ම බලලා මේ වීඩියෝ එකේ තියෙන හොඳ නරකක් කමෙන්ට් කරගෙන යන්න ඔයා අමතක කරන්න එපා. එහෙනම් අද අපි කතා කරමු NFC ගැන. ඉතින් දැනට අවුරුදු 10කට 12කට විතර කලින් මම Sony Ericsson phone ගොඩක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ටික දෙනෙක් හරි මේ විදිහට Sony Ericsson phone පාවිච්චි කරලා ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයත් මේ විදිහට Sony Ericsson phone එකක් පාවිච්චි කරලා තියෙනවා නම් ඔයා පාවිච්චි කරලා තියෙන phone එකේ model එක මොකක්ද කියලා අනිවාර්යයෙන්ම comment එකකින් දාගෙන යන්න. W200 එක K810 K800 W810 C902 C905 මෙන්න මේ වගේ මොඩල් ගොඩක් මං පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ සමහර ඩිවයිස් වල තිබ්බා infrared කියලා ටෙක්නොලොජි එකක්. ඉතින් මේ විදිහට infrared තියෙන ඩිවයිස් දෙකක් අතර අපිට data share කරන්න පුළුවන්. හරියට අපි දැන් පාවිච්චි කරන Bluetooth Wi-Fi වගේ. ඒ වුණාට මම මේ කතා කරන්නේ Bluetooth එන්නත් කලින් ආපු ටෙක්නොලොජි එකක් ගැන. මට මතක විදිහට W200 එකේ තිබ්බේ මෙන්න මේ infrared කියන ටෙක්නොලොජි එක. ඉතින් ඒ විදිහට infrared තියෙන ඩිවයිස් දෙකකින් අපි data share කරනවා නම් මේ infrared තියෙන ඩිවයිස් දෙක එකට හිටින විදිහට තමයි තියන්න ඕනේ. එතකොට තමයි මේක කනෙක්ට් වෙන්නේ. ඉතින් Bluetooth වල වගේ ගොඩක් ලොකු රේන්ජ් එකක් ඒකේ නැහැ. ඉතින් මේ NFC කනෙක්ට් කරන්නේත් මෙන්න මේ විදිහට. high frequency යටතේ wireless ක්‍රමයට තමයි මේකෙත් data share වෙන්නේ. ඒ වුණාට මේකේ තියෙනෙත් පොඩි රේන්ජ් එකක්. ඒ කියන්නේ සෙන්ටිමීටර් 10ක විතර පොඩි රේන්ජ් එකක් තමයි මේකට තියෙන්නේ. ඉතින් තවත් වැදගත් දෙයක් ඔයාලට කියන්නම්. මේ NFC කියන්නේ අපි දැනට පාවිච්චි කරන Bluetooth, Wi-Fi මෙන්න මේ විදිහට ෆයිල් ෂෙයා කරන ටෙක්නොලොජි එකක් නෙමෙයි. ඉතින් අපිට Bluetooth වලින් ෆයිල් ෂෙයා කරන්න අපි phones දෙක කනෙක්ට් කරන්න ඕනේ. Wi-Fi වලින් ෂෙයා කරන්නත් අපි phones දෙක කනෙක්ට් කරන්න ඕනේ. ඒ විදිහට phones දෙක කනෙක්ට් කරන ක්‍රමයක් තමයි මේ NFC කියන්නේ. මේ NFC ටෙක්නොලොජි එකත් එක්ක ආපු පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Nokia C7 එක. ඒ 2010 අවුරුද්දේ සැප්තැම්බර් මාසේ. ඒ වගේම NFC එක ආපු පළවෙනි Android phone එක තමයි Samsung ලගේ Nexus S කියන device එක. ඒක රිලීස් වුණේ 2010 දෙසැම්බර් මාසේ. Sony ලගේ NFC එක ආපු පළවෙනි phone එක තමයි Sony Xperia S කියන device එක. මේ device එක රිලීස් වුණේ 2012 පෙබරවාරි මාසේ. ඉතින් සමහර අය හිතාගෙන ඉන්නවා NFC කියන්නේ Bluetooth වලින් data share කරනවා නැත්නම් Wi-Fi වලින් data share කරනවා වගේ data share කරන්න තියෙන ක්‍රමයක් කියලා. ඒක ඇත්තටම වැරදි. ඉතින් මේ විදිහට NFC තියෙන device දෙකක් අපි connect කරපුවාම මේක connect වෙන්නේ NFC වලින්. හැබැයි මේකේ data share වෙන්නේ Bluetooth වලින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Wi-Fi වලින් වෙන්න පුළුවන්. ඉතින් මේක තවත් ටිකක් පැහැදිලි කරන්න. ඔයා ගාව තියෙනවා phone එකක්. ඒ වගේම කැමරා එකක්. ඉතින් ඔයා ගාව තියෙන phone එකේ Bluetooth, NFC, Wi-Fi මෙන්න මේ දේවල් ඔක්කොම තියෙනවා. ඒ වගේම ඔයා ගාව තියෙන කැමරා එකේත් Bluetooth, Wi-Fi, NFC මෙන්න මේ දේවල් තියෙනවා. ඉතින් මේ දෙක අතර data share කරද්දී අපි Bluetooth පාවිච්චි කරලා data share කරොත් එහෙම අපි කරන්නේ කැමරා එකේ Bluetooth on කරලා phone එකෙන් ඒක connect කරන එක. ඉතින් මේ විදිහට connect කරන්න අපිට ටිකක් වෙලා යනවා. Bluetooth එක on කරලා ඒක phone එකට අහු වෙනකන් ඉඳලා ඒක connect කරන එක තමයි අපි සාමාන්‍යයෙන් Bluetooth වලින් file share කරද්දී කරන්නේ. හැබැයි මේ දෙකේම NFC තියෙනවා. ඉතින් අපි NFC වලින් මේක connect කරද්දී කරන්නේ phone එකේ NFC තියෙන icon එක කැමරා එකේ icon එකට touch කරන එක විතරයි. ඒ කියන්නේ කැමරා එකේ NFC තියෙන icon එක phone එකේ icon එකට ගෑවෙන විදිහට තිබ්බාම
මේ ඩිවයිස් දෙක තප්පරයකින් වගේ පොඩි කාලෙකින් ඔටෝම කනෙක්ට් වෙනවා. ඉතින් ඊට පස්සේ මේ දෙක සමහර විට Bluetooth වලින් කනෙක්ට් වෙලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් Wi-Fi වලින් කනෙක්ට් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් අපි data share කරද්දී එක්ක මේක Bluetooth වලින් share වෙන්න පුළුවන් නැත්නම් Wi-Fi වලින් data share වෙන්න පුළුවන්. අර NFC එකෙන් නෙමෙයි data share වෙන්නේ. NFC එක තියෙන්නේ device දෙක ඉක්මනින් සහ පහසුවෙන් කනෙක්ට් කරගන්න විතරයි. ඉතින් මෙන්න මේ වීඩියෝ එක බැලුවොත් එහෙම ඔයාට මේක තවත් පැහැදිලි කරගන්න පුළුවන්. ඉතින් මේ NFC කියන එක අපේ ෆෝන් එකක තියෙනවා කියන්නේ තවත් NFC තියෙන ඩිවයිස් එකක් එක්ක ගොඩක් ඉක්මනට තප්පරයකින් වගේ පොඩි කාලෙකින් මේ ඩිවයිස් දෙකම කනෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම Bluetooth වලින් කනෙක්ට් කරනවට වැඩිය ගොඩක්ම ආරක්ෂාකාරීව මේක කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ආරක්ෂාකාරී වෙන්න හේතුව තමයි අපි Bluetooth on කරපුවාම ඒක ඕනෑම කෙනෙකුට අහල පහල ඉන්න ඕනෑම කෙනෙකුට අපේ ඩිවයිස් එක පෙන්නනවා. හැබැයි NFC වලින් ඒ විදිහට පෙන්වන්නේ නැහැ. ඉතින් අපි කනෙක්ට් කරන්න ඕන ඩිවයිස් දෙක එක ළඟ තිබ්බහම තමයි ඒ විදිහට කනෙක්ට් වෙන්නේ. එතකොට අපිට Bluetooth Wi-Fi on කර කාලේ නාස්ති කරන්න ඕනෙත් නැහැ. ඉතින් කට්ටිය ගොඩක් ඉන්න තැන්වල මේ NFC පාවිච්චි කරන එක ගොඩක්ම ආරක්ෂිතයි. ඉතින් ඔයා ගාව තියෙන ඩිවයිස් එකක NFC තියෙනවා නම් තවත් NFC තියෙන ඩිවයිස් එකකට ඔයාට ඒක පහසුවෙන් කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මේක ෆෝන් එකක්ම වෙන්න ඕනේ, කැමරා එකක්, ලැප්ටොප් එකක්, ප්‍රොජෙක්ටර් එකක්, ටීවී එකක්, එහෙම නැත්නම් වෙන රටවල වගේ නම් ATM මැෂින් එකක්, දුම්රිය ප්‍රවේශ පත්‍ර මැෂින්, මෙන්න මේ වගේ දේවල් වලට පහසුවෙන්ම කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් අපේ රටේ මේ දේ ගොඩක් ප්‍රසිද්ධ නැති වුණාට වෙන රටවල මේක ගොඩක් පාවිච්චි කරනවා. ඉතින් මම මුලින්ම ඉන්ෆ්‍රාරෙඩ් ගැන කතා කරේ. ඉන්ෆ්‍රාරෙඩ් වල කනෙක්ට් කරන්නේ ඩිවයිස් දෙක එක ළඟ තියලා. ඉතින් NFC වල කනෙක්ට් කරන්නේ ඩිවයිස් දෙක එක ළඟ තියලා. ඉතින් ඒ හින්දා තමයි මම මුලින්ම ඉන්ෆ්‍රාරෙඩ් ගැන කතා කරේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක බැලුවා නම් අනිවාර්යයෙන්ම මං හිතනවා ඔයා දැනටමත් NFC කියන්නේ මොකක්ද කියලා දන්නවා ඇති. ඉතින් ඔයාලගේ දන්නේ නැති යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරගෙන යන්න. ඉතින් ඔයාට මේ වගේ වීඩියෝත් එක්ක දිගටම එකතු වෙන්න පුළුවන් channel එක subscribe කරලා තියාගෙන හිටියොත්. එහෙනම් අපි හමු වුණාමත් මේ වගේම තවත් අලුත්ම වෙනස්ම වීඩියෝ එකකින්. එතකම් මං ගිහිල්ලා යන්නම්. ඔයාලට සුබම සුබ දවසක්.